ලංකාවේ අඩුම මුදලට එම්බ්‍රොයිඩරි සාරි එකක් ගන්නවා නම් ඔයාලට D&D clothing page එකෙන් තමයි ගන්න පුළුවන්. අපේ 4500 ඉඳන් එම්බ්‍රොයිඩරි සාරිස් තියෙනවා. සොෆ්ට් කොටන් මැටීරියල් එකෙන්. අපේ සොෆ්ට් කොටන් එම්බ්‍රොයිඩරි සාරි එකේ ජැකට් එකට එම්බ්‍රොයිඩරි එක නැහැ. පොටේ පපුව ඉස්සරහට ඩිසයින් එකට එනවා. හෙඩ් පීස් එකට ඩිසයින් එක එනවා. මේවා අපි කරන හැම එම්බ්‍රොයිඩරි සාරි එකක්ම අපි ලංකාවේ නිෂ්පාදනය කරන එම්බ්‍රොයිඩරි සාරිස් තමයි කරන්නේ. මොකද ඉන්දියාව වලින් එහෙම එන ඒවා තියෙනවා. ඒවා මීට වැඩිය කොස්ට් එක අඩුවෙන් එනවා. ඒ එන ඒ වගේ ක්වොලිටි එකයි අපෙන් ඔයගොල්ලෝ එම්බ්‍රොයිඩරි සාරියක් අරන් තියෙනවා නම් ඒකේ ක්වොලිටි එකයි ඔයගොල්ලන්ට හොඳටම හිතා ගන්න පුළුවන්. මොකද අපි හොඳම ක්වොලිටි එකෙන් අඩුම මුදලට ඔයගොල්ලන්ට ප්‍රොඩක්ට් එකක් දෙන්න තමයි try කරන්නේ. මේක අලුත් ඩිසයින් එකක්. අලුත් ඩිසයින් දෙකක් රෙඩි වෙලා තියෙන්නේ. අද එකක් පෙන්නනවා, හෙට අනිත් එක පෙන්නන්නම්. මේක තමයි පපුව ඉස්සරහට එන ඩිසයින් එක. මේක තමයි හෙඩ් පීස් එක ඉස්සරහට එන ඩිසයින් එක. මේකේ කලර්ස් ගොඩක් රෙඩි වෙලා තියෙනවා. මං කලර්ස් කීපයක් පෙන්නන්නම්. ඒ හැම සාරි එකකම ෆොටෝස් ඔයගොල්ලන්ට පේජ් එකෙන් බලන්න පුළුවන්. තව පැය දෙක තුනක් වගේ යනකොට ෆොටෝස් පේජ් එකට අප්ලෝඩ් කරන්න. අපේ WhatsApp numbers දෙකක් තියෙනවා දැන්. බිංදුවයි හතයි පහයි තිස් පහයි බිංදු දෙකයි නවසිය අනූව නම් එකක් තියෙනවා. අන්තිමට 991 නම් එකක් තියෙනවා. මං කලර්ස් කීපයක් පෙන්නගෙන යන්නම්. ඔයගොල්ලන්ට මේ වගේ ඕන සාරි එකක් තියෙනවා නම් මැසේජ් එක හරහා හරි, එහෙම නැත්නම් WhatsApp එක හරහා හරි ඕඩර් එක දාගන්න පුළුවන්. කලර්ස් ගොඩක් රෙඩි වෙලා තියෙනවා. මං කීපයයි පෙන්නන්නේ. ෆොටෝස් හැම එකක්ම පේජ් එකට අප්ලෝඩ් කරනවා. අප්ලෝඩ් කරාම එතනින් බලලා ඔයගොල්ලන්ගේ නමයි ඇඩ්‍රස් එකයි ෆෝන් නම්බර් එකයි දාලා ඕඩර් කන්ෆර්ම් කියලා අනිවාර්යයෙන්ම මැසේජ් එකක් දාන්න. එතකොට ඔයගොල්ලන්ගේ ඕඩර් එක කන්ෆර්ම් වෙලා ඩෙලිවරි චාර්ජ් එකත් එක්ක ඔයගොල්ලන්ට යන මුදල එතනින් මැසේජ් එකක් එයි. ඩාර්ක් පර්පල් කලර් එකක් තියෙනවා. ගොඩාක් ඔයගොල්ලෝ හොයපු කලර්ස් වලින්ම මේ පාර වැඩිපුර කරලා තියෙන්නේ. 4500ක් වගේ අඩු මුදලකට මේ වගේ ක්වොලිටි එම්බ්‍රොයිඩරි සාරි එකක් ලංකාවේ කොහෙවත් ගන්න නැතුව ඇති කියලා අපි හිතනවා. අපෙන් ගත්ත කස්ටමර්ස්ලා ඒකට හොඳටම සාක්ෂි දරයි. එහෙමනම් මං තවත් පෙන්වන්න ඕනේ නෑ. මේවා ඔක්කොගෙම ෆොටෝස් දාන්න. එහෙනම් පේජ් එක බලලා ඕඩර් එක දාගන්න. හෙට තවත් අලුත් ඩිසයින් එකක් අනිවාර්යයෙන්ම දානවා.